වාසි වාසි කිය කිය හැම මාසෙම දෙන මේ මාසෙත් දුන්න ඩරාස් එකෙන් මිනිස්සු රවට්ටන අවුරුදු ඔෆර් එකට ඔයත් රැවටුණා. එහෙනම් ඔයා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න ඕනම එකක්. එහෙනම් වෙනදා වගේම සුපුරුදු විදිහට ඔයාගේ ඩරාස් ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න. මේ විදිහටම ඔයා මොබයිල් යූසර් කෙනෙක් නම් ඔයාගේ ඩරාස් ඇප්ලිකේෂන් එකෙන් ඕපන් කරගන්න පුළුවන්. ඩරාස් ඇප්ලිකේෂන් එක නැති කවුරු හරි ඉන්නවා නම් ඔයාට Google එකෙන් ගිහලා ලොගින් වෙන්න පුළුවන්. මම මගේ බ්‍රවුසර් එකක් ඕපන් කරගන්නම්. මං ඩරාස් සයිට් එකට යනවා. ඩරාස් ලින්ක් එක එනවා. අපි බලමු. මෙතන කෙලින්ම ලෝඩින් ඉන්ටර්ෆේස් එකේම අපිට පෙන්වනවා ලොකුවට 4.4 අවුරුදු වාසි කියලා. Hot deals, අවුරුදු deals on fire, shop now කියලා තියෙනවා. අපි බලමු මේක ක්ලික් කරලා. 4.4 අවුරුදු වාසි happy unboxing live now. රුපියල් මිලියන 50ක් වෙනකන් එයාලා වවුචර්ස් දීලා තියෙනවලු. ෆ්‍රී ඩෙලිවරි කියනවා. Up to 85% off කියලා තියෙනවා. මෙගා ඩීල්ස් කියන කැටගරි එකෙන් see more කියන එක අපි ක්ලික් කරපුවාම අපිට මේ විදිහට ඔෆර්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. ෆ්‍රී ඩෙලිවරි වවුචර්ස් කියන ටැබ් එක වෙනම තියෙනවා. කැටගරි වවුචර්ස් වෙනම තියෙනවා. ඇත්තටම මේ වගේ ඩිස්කවුන්ට්ස් දෙන ඔෆර්ස් මාරම වටිනා අපේ යාළුවන්ට. ගොඩක් අඩුවට මෙතනින් අයිටම්ස් බයි කරන්න පුළුවන්. අපේ චැනල් එක ටෙක් හින්දා අපි මුලින්ම ටෙක් අයිටම්ස් කොහොමද යන්නේ කියලා බලමු. මෙතන අඟල් 24 HD LED TV එකක් තියෙනවා. රුපියල් 25000යි වෙන්නේ. ඇත්තට රුපියල් 40000ක් වටින TV එකක් මේ. ඒ වගේම අඟල් 65 තියෙන, අඟල් 65 නම් ලක්ෂ ගාණක් වෙනවා ඒක. තව මේ යූස් කරපු අඟල් 24 මොනිටර්ස් තියෙනවා. ඇත්තටම අඟල් 24 මොනිටර් එකක් වටිනවා රුපියල් 6000ක් වගේ ප්‍රයිස් එකකට. බලන්න මේ TVs තියෙනවා. මේ බලන්න කම්පියුටර් සෙටප් එකක්ම තියෙනවා i5 4th gen රුපියල් 33000යි. ඇත්තටම ගේමින් එඩිටිං වලට මේ වගේ වර්ක් ස්ටේෂන් එකක් ඇත්තටම හොඳයි. මේ බලන්න CCTV Wi-Fi cams රුපියල් 8000ක් වගේ පොඩි ප්‍රයිස් එකක්. දැන් අපි බලමු පොඩ්ඩක් ගෙදරට සෙට් වෙන බඩු මොනවද කියලා. රයිස් කුකර්ස් තියෙනවා, වොෂින් මැෂින්ස්, ෆ්‍රිජ්. බලන්න මේ ෆ්‍රිජ් එක රුපියල් 39000යි. ලීටර් 55 මිනි බාර් පොඩි එකක්. බලන්න වොෂින් මැෂින් එක තියෙනවා රුපියල් 74000. මේ ප්‍රයිස් එකට ඔයාට පිටින් ගිහිලා ගන්න බෑ ඇත්තටම. මේ ප්‍රයිස් එකට ගොඩක් වටිනවා. මේ බලන්න මල්ටි ප්ලග් රුපියල් 553යි. ඒ වගේමයි ගෙදරට ඕන වෙන ඕන බඩුවක් මේකේ ගන්න පුළුවන්. බලන්න මේ ක්ලෝතින් අයිටම්ස් උනත් කැප්ස් ඕන එකක්, වොචස්, ඔයාට ටී-ෂර්ට්ස් ඕන එකක් බයි ගන්න පුළුවන්. මේ බලන්න ටෝයිස්, චෙයාර්ස්, ගෙදරට ඕන ඕන බඩුවක්. බලන්න මේ රුපියල් 999ට අඩුවෙන් තියෙන බඩුවක් බැලුවොත් රුපියල් 999ට අඩුවෙන් තියෙන ඕන තරම් අයිටම්ස් බලන්න පුළුවන්. මේ ඒ මතට chat GPT plus එකත් එයාලෙන් බයි කරන්න පුළුවන්. බලන්න ගොඩක් ඔයාට ඕන වෙන අයිටම්ස් ගොඩක් මේකේ තියෙනවා. ඔයාට කැමති විදිහට පල්ලෙහාට ස්ක්‍රෝල් කරලා බලන්න පුළුවන්. බලන්න මේ වගේ ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ්ස් වලින් ඕනම අයිටම් එකක් පර්චේස් කරොත් ඔයාලට මේ අයිටම්ස් වලට ඔෆර්ස් ගන්න පුළුවන්. බලන්න රුපියල් 1999ට අඩු බඩු, රුපියල් 2499ට අඩු බඩු ඕන තරම් මෙතනින් බලන්න පුළුවන්. බලන්න මේ ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ්ස් වලටත් සෑහෙන ඔෆර්ස් තියෙනවා. ඩ්‍රෝන්ස්, මේ ටොයි ඩ්‍රෝන්ස් ඔයාගේ ළමයාට යාළුවට ගිෆ්ට් එකක් දෙන්න සුපිරි අයිටම්ස් රුපියල් 7000ක් වගේ පොඩි ප්‍රයිස් එකක්. ඇත්තටම මේකේ ටෙක් අයිටම්ස්, ග්‍රොසරි අයිටම්ස් ඕන තරම් තියෙනවා. අපි නිකමට එක ටෙක් අයිටම් එකකට ගිහිල්ලා බලමු. දැන් මෙතන තියෙනවා අඟල් 32 TV එකක් රුපියල් 37000යි වෙන්නේ. ඒකට ඔයාට ෆ්‍රී ටෝච් එකකුත් ෆ්‍රී හම්බ වෙනවා. බලන්න මේ වගේ ඔෆර්ස් දෙන්නේ කවුද කියලා. බලන්න මේ කට්ටිය රිවිව්ස් උත් දීලා තියෙනවා, හොඳ රිවිව්ස්. බය වෙන්න දෙයක් නෑ. එකෙන්ම සුපිරි ප්‍රොඩක්ට්ස් තමයි මේ තියෙන්නේ. කෙලින්ම ඔයාට කස්ටමර් රිවිව්ස් බැලුවා, කැමති අයිටම් එකක් ඕඩර් කරා. කිසිම දෙයක් අවුලක් නෑ, කිසිම ප්‍රශ්නයක් නෑ. අනිවාර්යෙන් ඔයා දෙපාරක් හිතන්න ඕනේ. TV එකක් ඕන දෙයක් ඩරස් එකේ බයි කරන්න කලින් කස්ටමර් රිවිව්ස් බලලා අයිටම් එක ගන්න. දැන් මේ වගේ ඔෆර්ස් වලට නම් ෆේක් අය සෙට් වෙන්නේ නෑ. අනිවාර්යෙන් ඩරස් එකේ රෙකමන්ඩ් කරන අය තමයි මේ වගේ තැනකට වෙරිෆයි වෙන්නේ. ඒ වුණාට අපි හොඳයි නේ කෝකටත් රිවිව්ස් බලලා අයිටම් එකක් බයි කරන එක. මොකද සල්ලි අපරාධනේ. දැන් අපි බලමු මෙන්න මේ වගේ මොනිටර් ආම් එකක් වගේ එකක් ප්‍රයිස් කොහොමද කියලා බලන්න රිවිව්ස් ඕන තරම් තියෙනවා. මේ බලන්න ලස්සන ඩෙස්ක් සෙටප් එකකට ගහලා තියෙනවා. ඇත්තටම මේ වගේ අයිටම් එකක් ඔයාට එළියෙන් ගන්න ගියොත් මීට වැඩි සෑහෙන කොස්ට් එකක් වෙනවා. ඇත්තටම මේ වගේ ඔෆර්ස් තියෙන්නේ ඩරාස් එකේ විතරයිද කියලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් මේ වගේ සුපිරි අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. එතකන් මං ගිහිල්ලා එන්නම්. මේ රන්දිර ටෙක්නික්.